Welcome to APO channel. APO FPO addresses. You might missing sales. මේ addresses මමත් කියලා තියෙනවා exclude කරන්න කියලා. හැබැයි මේ වලින් sales එනවා. Sales ඇවිල්ලා ඕගොල්ලෝ නැති කරගෙන අවස්ථා ඇති මේක අයින් කරන නිසා. ඉතින් මම මේක කරන්න හිතුවේ දැන් ගොඩාක් කට්ටිය මේ address වලින් ගන්නවා. right එතකොට මේකට මුහුණ දෙන්නේ කොහොමද මේ වල sales උත් නැති කරගන්න නැතුව අපි sales ඇති කරගන්නේ කොහොමද කියන එක තමයි මම mention කරන්නේ. ඉතින් direct shipping වලට මේක APO FPO කියන එක අනිවාර්යයෙන්ම දාගන්න. එතනින් ගොඩාක් sales එනවා. right ගොඩාක් කට්ටිය මේ confuse දෙයක් හැමතැන් වලින්ම කියන්නේ ඉක්මනට මේක අයින් කරන්න කියලා මාත් කියනවා. හැබැයි සමහර මේ listing වල මම මේක enable කරලා තියෙනවා. මම මගේ session වල ආපු කට්ටියත් කියනවා මේ listing වලට මේවා enable කරගන්න කියලා. right මේකින් ඔයාලට ලොකු දැනුමක් ලැබෙයි මොකක්ද කියලා මේකින් කොහොමද තව නැති sales එකක් ඇති කරගන්නෙත් කියලා. right එතකොට මොනවා කරන්නත් කියලා අපි දැනගන්න ඕනේ APO FPO කියන්නේ මොනවද කියලා. right එතකොට APO කියන්නේ US Army Air Force. ඒ කියන්නේ US වල තියෙන Army Air Post Office. ඒ කියන්නේ ඒගොල්ලන්ට ඒ through තමයි මේක deliver වෙන්නේ. ඒ කියන්නේ හොඳාකාරව දැනගන්න ඕගොල්ලන්ට තේරෙනවා ඇති. ඒගොල්ලෝ military positions වල ඉන්න කට්ටිය ඉන්න පළාත් ඒ කියන්නේ ඉන්න පළාතකට වඩා ඉන්න community එකක් ඉන්න තැනක් තමයි මේ APO FPO වලින් කියන්නේ. ඉතින් APO කියන්නේ US Army Air Force. ඒගොල්ලෝන්ගේ ඉන්න තැන. එතකොට ඒගොල්ලන්ට ඒකට පැකේජ් එකක් එනවා නම් අපිට මේ කැලිෆෝනියා, ෆ්ලොරිඩා එහෙම යන්නේ නැහැ. ඒ කැලිෆෝනියා, ෆ්ලොරිඩා කියන ප්‍රාන්ත මේ ස්ටේට්ස් වල තමයි මේක තියෙන්නේ. එතකොට APO කියලා දැම්මම ඒක කෙලින්ම යන්නේ ඇමරිකා Army Air Force Office එකට. එතකොට අපිට මේ වගේ ඇඩ්‍රස් එකක් આવොත් අපි ඒක තමයි අපි මේකට මුහුණ දී ගන්න බැරි වෙන්නේ. right FPO කියන්නේ US Navy Fleet Post Office. ඒ කියන්නේ FPO Fleet Post Office කියන එක. ඒ කියන්නේ ඒතන ඉන්නේ US Navy කියන කට්ටිය. ඉතින් මෙතන සාරාංශ කරාම ඔයගලන්ට තේරෙන්නේ නැති. එතනත් ඉන්නේ අපි වගේම මිනිස්සුયો. ඒගොල්ලන්ට තූමනාව අපකම් තියෙනවා. ඒගොල්ලෝ ගෙන්න ගන්නවා. මොකද මේගොල්ලෝ මෙතන අවුරුද්ද 2 3 4 ඉන්න කට්ටිය ඉන්නවා මේ තියෙන පළාත් වල මේ තියෙන community එකේ. මේගොල්ලෝ එළියට යන්නේ නැහැ, ගෙවල් වලට යන්නේ නැහැ. මේගොල්ලෝ කරන්නේ military මේ දේවල් වලට උදව් කරන එක. right එතකොට මේගොල්ලන්ට තියෙන අවශ්‍යතාව නිසා මෙතන ඉන්න community එක ඇත්තටම මේ ලොක් community එකක් කියන්නේ ඒගොල්ලන්ට තියෙන අවශ්‍යතාව සමහරවිට අපිට අපේ තියෙන items තියෙන්න පුළුවන් හැබැයි අපේ අතින් මිස් වෙනවා මේ කියන්නේ මේ sales මිස් වෙන ඒගොල්ලෝ බලලා මේක ship කරන්න නැති නිසා අයින් කරනවා. ඉතින් මෙතනදී අපි හරියාකාරව මේක බලාගත්තොත් හරියාකාරව මේකට cost එකක් දාගත්තොත් ඔයාට පුළුවන් නැති සේල් එකක් ගන්න. මොකද හැමෝම කට්ටිය කරන්නේ නැති නිසා. පිටරට කට්ටිය ගොඩාක් කරන්නේ නැහැ. ඉතින් අපිට පුළුවන් මේක direct shipping වලින් ගොඩාක් තැනකට ගේන්න. ඊට අමතරව drop shipping උත් කරන්න පුළුවන්. මම කියන්නම් කොහොමද කරන්න කියලා. right addresses used by US military personnel stationed both domestically and overseas. මේවා use කරන්නේ US military එකේ ඉන්න කට්ටිය. ඒගොල්ලෝ පිටරටත් ඉන්නවා මේ ඇමරිකාවෙත් ඉන්නවා. හැබැයි ඒගොල්ලන්ට item එක deliver කරගන්න ඕන. ඒගොල්ලන්ට ඔන්න ඔය තියෙන මේ APO එකට හරි FPO එකට හරි ඇවිල්ලා තමයි තියෙන්නේ. ඒ කියන්නේ PO box එකක් විදියට. එතනට ඇවිල්ලා තියෙන එයා රට ගිහිල්ලා ආපු කාලෙක හරි එක ගනි නැත්නම් ඇමරිකාවේ ඉන්න කෙනෙක්ට නම් එයාට දාලා කාල පරිච්ඡේදය ඇතුළට ඒක ගන්න පුළුවන්. right Army Air Post Office or Fleet Post Office addresses don't contain your typical addresses but rather box numbers. අර කලින් කිව්ව එක. මේ වල සාමාන්‍ය address තියෙන්නේ නැහැ. example එක ගත්තොත් John Smith නම තියෙනවා. සමහර ලාවට 1 2 3 4 5 box මොකේ එකක් ඇති. APO FPO කියලා ඇති. USA United States of America කියලා ඇති. මොනවාද zip code එකක් ඇති. සාමාන්‍ය zip code එන්නේ මම කිව්වා වගේ කැලිෆෝනියා හරි ෆ්ලොරිඩා හරි තමයි මේවා තියෙන්නේ. ඉතින් මේ දෙකේ නිවාඩ වලක් තියෙනවා. මේ තුනේ තමයි එන්නේ. ඉතින් ඔන්න ඔය විදියට ආව බය වෙන්න යන්න එපා. මෙතන තියෙන එකම දේ තමයි මේ වගේ දෙයක් අපිට ආවොත් අපිට manual ලියන්න හරි type කරන්න හරි පුළුවන් direct shipping කරනවා නම්. හැබැයි අපිට enter කරගන්න බෑ drop shipping කරනවා. අන්න එතන තමයි අපි පොඩ්ඩක් මොකද්ද කරන්න කියලා හිතා ගන්න බැරි. ඉතින් direct shipping කරනවා නම් මේක manual ලියන්න පුළුවන් නිසා ගැටලුවක් කරගන්නවා. මේක යවන්න මේ හැකියාවක් තියෙනවා. අනිත් එක තමයි අපි මේකට extra cost එකක් ගන්නවා drop shipping කරනකොට. ඒ කියන්නේ drop shipping වලින් යවනකොට extra cost එකක් ගන්නවා. දන්න කෙනෙක් ඒ කියන්නේ සමහර AliExpress sellers ලා ඉන්නවා මේගොල්ලෝ දන්නවා මේවට යවන්න බෑ කියලා. ඒගොල්ලෝ drop කරන අවස්ථා තියෙනවා. ඒගොල්ලන්ට manually කතා කරා. සමහර කට්ටිය දන්නේ නැහැ. එතකොට අපිට පුළුවන් normally විදියටම කැලිෆෝනියා මේ range එකේ තියෙන්නේ කියලා මෙන්න මේ address එක කියලා යාට manually කියනවා එක කියන්න. අනිත් එක තමයි ලංකාවේ ගොඩක් කට්ටිය මේක දන්නේ නැහැ post office එකෙන්. මේක එතකොට කැලිෆෝනියා කියන එකට විතරක් මේගොල්ලෝ ගන්නවා. මේ ඒ region එකට. එතකොට ඔයාට මේ කියන්න තියෙන්නේ මේ වගේ address එකක් ඇවිල්ලා post office එකට ගියොත් මේ වගේ address එකක් තමයි තියෙන්නේ. මේක කැලිෆෝනියා හරි ෆ්ලොරිඩා හරි තමයි තියෙන්නේ. හැබැයි ඒක ඒගොල්ලෝ හිතන්නේත් නැහැ. ඒගොල්ලෝ USA වලට තමයි මේක ගණනය කරන්නේ. පැකේජ් එකේ බරයි cost එකයි.
right එතකොට guidelines මේකට කරන්න තියෙන guidelines මොනවාද මේක මම දැම්මේ මේ drop shipping කරන කට්ටියට අපිට වැදගත් වෙන නිසා right මේක සෙලර් කෙනෙක් approach කරන්න කලින් කරන්න පුළුවන් විදියක් මේක try කරොත් මම කියන්න කොහොමද කරන්න කියලා using just the reception name ඒ කියන්නේ ඔයා reception ගේ name එක විතරක් ගන්න ඒගොල්ලන්ගේ rank එක තියෙනවා grade එක තියෙනවා rating එක තියෙනවා military personnel ලගේ ඒවා අවශ්‍ය වෙන්නේ නැහැ put the box number where you would normally put a street address ඒ box number එක street address එකේ දාන්න put the word APO where you would normally put the city එක දාන්න තැන APO දාන්න දැන් මෙතන ගැටලුවක් තියෙනවා අපිට city එක මේවා connect කරගන්න බෑ මේ මේ මොනවාද USA එකක් US නම් මොකද අපිට automatically එනවා drop down list එකෙන් enter කරන්න right put the two letter code following APO FPO where you would normally put the two letter state code එක ගාවට ඔයා එක දාන ප්‍රශ්නයක් නැහැ put the zip code just where you would normally put any other zip code එක ගන්න තැන දැන් මෙතනදී කරන්න තියෙන්නේ මම මේ normally කරන විදිහ කිව්වේ මෙතනදී ඔයගලන්ට කරන්න තියෙන්නේ මොනවාද location මේ state එක select කරන්න කැලිෆෝනියා හරි ෆ්ලොරිඩා හරි කමක් නැහැ. ඒ දෙකෙන් එකක් select කරන්න. right? select කරලා කැමති state එකක් කැමති city එකක් select කරගන්න. select කරලා අර apartment කියන තැන දාන්න APO FPO කියලා. මේ address එකට යවන්න ඕන කියලා. ඊට පස්සේ order එක place කරන්න යනකොට වාට යටින් එනවා note to buyer කියලා option එක. අන්නේ option එකේ දාන්න buyer ගේ real address එක මෙන්න මේක කියලා. ඒ කියන්නේ අපිට ආපු address එක. එතකොට buyer එක මේ seller එක convert කරලා එයාට හරියටම ඒකට අවශ්‍ය කරන තැනට යවනවා. ඒක convert නොකරත් APO FPO කියන කෝඩ් එකෙන් කැලිෆෝනියා ෆ්ලොරිඩා දැම්මොත් ඒක අනිවාර්යයෙන්ම යනවා. මතක ඇතුව contact number එක දාන්න. එතකොට ගැටලුවක් වෙන්නේ නැහැ. ගොඩාක් sellers-ලා ඉන්නවා මේකට support කරන. ඒගොල්ලෝ දන්නවා හොඳ sales තියෙනවා කියලා. ඉතින් මේකට sales තියෙන හොඳ items range එකක් මම කියන්න outdoor tools වලට හොඳ මේකක් තියෙනවා. හොඳ මේ popularity එකක් තියෙනවා හොඳ sale ටිකක් තියෙනවා ඉතින් ඒකෙන් sales මේකෙන් ගන්න customer base එකකුත් මට ඉන්නවා ඔයගලන්ටත් ඒක ඇති කරගන්න පුළුවන් ඒකයි මම කියන්නේ අපි නැති වෙන්න දෙන්න එපා ඇති කරගන්න sale එක එතකොට තමයි අපිට ඉදිරියට යන්න පුළුවන් මේකේ measures තියෙනවා අපි ලංකාවෙන් යනවා නම් තමයි මම මේ measure එක කියන්නේ පිටරට කට්ටිය නම් මේක දන්නවා packages must weigh 70 lb රාත්තල් 70ක් බර වෙන්න පුළුවන් right or less than cannot exceed 130 inches in combined length ඒ කියන්නේ ඒකේ length එක combine කරාම අඟල් 130කට වඩා වැඩි වෙන්න බෑ. ඒ කියන්නේ උස පළල ඔක්කොම. right? එතකොට you cannot send any item restricted by USPS and perishable food. අපිට food කොහොමවත් යවන්න බෑ. අපි ලංකාවේ ගොඩක් කට්ටිය ඉන්නවා foods කරන කට්ටිය ඉන්නවා මමත් foods කරනවා. එතකොට foods වගේ දේවල් මෙතනට යවන්න බෑ. එතකොට ඔයා food එහෙම කරන කෙනෙක් නම් ලංකාව food කියන්නේ ඔය සාදික්කා කුරුඳු ඒ හැම එකක්ම ඔය food ගණයට යන්නේ. එතකොට ඒවා APO FPO කියන එකට යවන්න යන්න එපා. වෙන මේ වලට යවුවත් එතනට යවන්න යන්න එපා. එතකොට හැම වෙලේම මෙතනට යවන්න ඔයගොල්ලෝ ඔලුවට යන්න ඕනේ නම් පොඩි item මොන හරි small දේවල් තමයි statues ඒවා මෙහෙම යවන්න බෑ. ඒවා ඔයගොල්ලන්ට අවශ්‍ය වෙන්නේ නැහැ. ගොඩක් කට්ටිය මේගොල්ලෝ මෙතනින් ගන්නවා outdoor knife ගන්නවා outdoor tools hiking වලට අවශ්‍ය වෙන tools අන්න ඒ වගේ ගොඩක් දේවල් ගන්නවා. ඊට අමතරව ඔය මේ car repair tools අන්න ඒ වගේ දේවල් ගොඩක් ගන්නවා. ඉතින් ඔයගොල්ලෝ ලොකු idea එකක් එන්නේ නැති මෙතනින්. ඒකෙන් බලන්න තව නැති sales ඇති කරගන්න ඔයාට තේරෙන්නේ නැති අපි එක තැනකට මායිම් වෙලා ඉන්න හැම වෙලේම vouchers විකුණන්න අරවා විකුණන්න මේවා විකුණන්න. ඒතකොට මම දානවා මේ sales කරන්න පුළුවන් විදි කොහොමද කියලා sales කරන items දානවා. හැබැයි අපි පොඩ්ඩක් හිතුවොත් අපිට මේ APO FPO කියන ඒ කියන්නේ ඒ වගේ restricted area එකකින් උනත් අපිට පුළුවන් sale එකක් ඇති කරගන්න. එකපාරටම බැරි වෙයි. හැබැයි ඒකට කාලයක් ගිහිල්ලා හරි ඇති කරගත්තොත් දිගටම ගනි. මොකද ගොඩක් කට්ටිය මෙතනට යවන්න කැමති නැති නිසා. ඔයාට පුළුවන් කැමති යන්න. ඉතින් ඔයාගේ ඉන්න දැනට ඉන්න සෙලර් කෙනෙක් ඉන්නවනම් ඔයා හොඳට කමියුනිකේට් කරන. ඔයත් එක්ක හොඳට වැඩ කරන. එයාට කියන්න right මම අද ඉඳන් මෙන්න මේ ප්‍රදේශයට මම මේකට යවනවා. ඔයාට යවන්න පුළුවන්ද? මැනුවලි මම ඇඩ්‍රස් එක යවන්න ඔයාට කරගන්න පුළුවන්ද? මම අතන්ට ෆේක් ඇඩ්‍රස් එකක් කරේ මොකක් හරි මේ ස්ටේජ් ඇඩ්‍රස් එකක් දාන්න නැත්නම් කැලිෆෝනියා හරි ෆ්ලොරිඩා හරි කියලා දාන්නම් ඔයාට මේක යවන්න පුළුවන්. ඒගොල්ලෝ අනිවාර්යෙන් කැමති වෙනවා. කැමති උන්නති කට්ටිය බල කරන්න යන්න එපා. තව සෙලර්ස්ලා හොයන්න. ඕන තරම් මේකේ සෙලර්ස්ලා ඉන්නවනේ. ඕන තරම් හොයන්න කරන්න. බලාගෙන කරන්න දැන් ලංකාව සෙලර්ස්ලා තියෙනවා. ඉතින් ලංකාව සෙලර්ස්ලා මේ අප්‍රෝච් කරාම ඒගොල්ලන්ගෙන් උත්හාන මොකද ඒතොර යා තව සෙලර් කෙනකින් අහලා කියයි. right? හරි. එතකොට ඒ විදිහට කරන්න. එතකොට නැති සේල් එක අපිට ලබා ගන්න පුළුවන්. You can have sales anywhere if you plan well. ඒකයි. ඔයාට සේල් එකක් ලබා ගන්න පුළුවන් ඕන විදිහකට ඔයා හරියට plan කරොත්. ඔය කියන්නේ ලෝකේ තියෙන ඕන තැනක දැන් සමහර රිමෝට් කන්ට්‍රීස් උනත් තියෙනවා අපිට ඕන කන්ට්‍රි එකට යවන්න පුළුවන් shipping cost එකක් high shipping cost එකක් දාගත්තොත් ඒක ප්‍රශ්නේ තියෙන්නේ ගන්න නැති කට්ටිය සමහර විට ගන්න හැකියාවකුත් තියෙනවා right එතකොට try කරන්න
පටන් ගන්න කෙනෙක් නෑ හැම වෙලේම එක්ස්ක්ලූඩ් කරගන්න ඔය දේවල් කරගෙන යන කෙනෙක් මෙන්න මේවා අනිවාර්යයෙන්ම try කරන්න. එතකොට නැති sales ඇති වෙනවා. ඔයාට එතකොට වෙන කෙනෙක්ට වඩා ඉස්සරහට තියන්න පුළුවන්. මට උනා ලංකාවේ කට්ටිය අනිත් කට්ටියට වඩා ඉස්සරහට යන්න. එතකොට ඉස්සරහට ගිහිල්ලා ලොකු දේවල් ලංකාවට කරගන්න පුළුවන්. හොඳ sellers ලා genuine sellers ලා බී කරගන්න පුළුවන්. මේ වගේ හොඳ authentic හොඳ tips and tricks try කරලා. right හිතනවා එතකොට ඔයගලන්ට තවත් දෙයක් කරගන්න හැකි වෙයි කියලා මේ වීඩියෝ එකත් බලලා ඒ region ටික follow කරන්න. ඒ region ටික කරන්න නැති කරගන්න එපා. හැබැයි අනිවාර්යයෙන්ම seller ගෙන් අහලා කරන්න මේ ටික. එතකොට ගැටලුවක් වෙන්නේ නැහැ. right and good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ sister channel එක තියෙනවා EPL Hub. ඒක subscribe කරන්න. FB group එක තියෙනවා. FB page එක තියෙනවා. හැම එකෙම ඔයාලට උදව් ගන්න පුළුවන්. ඒ ඔක්කොම links තියෙනවා description එකේ. join වෙලා බලන්න කොහොමද දෙයක් තියෙනවද කියලා. ඔයාලට වැඩක් වෙන්නේ නැත්නම් කාලය එතනින් නාස්ති කරන්න එපා. තව වැදගත් තැනකට ගිහිල්ලා ඔයාගේ අරමුණට යන්න. ඔයාගේ ඔයාට අවශ්‍ය වෙන දේ ගන්න පුළුවන් තැනට ගිහිල්ලා හොඳට ඉදිරියට යන්න ශ්‍රී ලාංකික වශයෙන්. right, thank you, all the very best. Bring more dollars to Sri Lanka. Happy selling.